ඔයාලට මෙන්න මේ ජපාන් රෝස පොට් එක. මේකේ මේ පාට දෙකකින් තියෙන්නේ, රතු පාට එකයි මේ රෝස පාට එකයි. අද පිපිලා තියෙන්නේ රෝස පාටින්. මෙන්න මේ වර්ගයේ මේ වගේ පොට් දෙකකුයි. මේවල මේ හොඳින් කැකුළු තියෙනවා, මේ හැම අත්තකම වගේ හොඳට කැකුළු තියෙනවා. මේ පොට් දෙකයි මෙන්න මේ බිග් ටියාරා එකෙන් අතු 10කුයි. ඩුබයි රෝස මේ කහ පාට එකෙන් මේකෙනුත් අතු 10කුයි. ඩුබයි රෝස රෝස පාට එකෙන් මෙන්න මේකෙනුත් අතු 10කුයි. මෙන්න මේ පැළයයි. මේ පැළයයි මෙන්න මේකයි රුපියල් 750කට ගන්න පුළුවන්. මේ පොට් එකකින් ඔයාලට තව පැළ ගොඩක් හදා ගන්න පුළුවන්. මේකේ පාට දෙකකින් තියෙනවා. මේ අද තියෙන්නේ මේ අද පිපිලා තියෙන්නේ රෝස පාටින්. ඉතින් කැමති කෙනෙකුට මේ ඕඩර් එකක් දාගෙන යන්න. රුපියල් 750ක් විතරයි වෙන්නේ. මේ පෙන්නන ඒවම දෙනවා.